සත්‍ය. ජීවිතය කියන්නේ සරල ගමනක් නෙවෙයි. එය උස් පහත් පිරුණු, සටන් කරන, ඉගෙන ගන්න, නැවත නැගිටින ගමනක්. අපි හැමෝම කවදා හරි වැටෙනවා. හිත බිඳෙනවා. අපිට අපිම සැක වෙන්නත් පුළුවන්. ඒත් වැටෙන එක නෙවෙයි වැදගත්ම වෙන්නේ. නැවත නැගිටින එකයි වැදගත් වෙන්නේ. අද ඔබේ ජීවිතය අමාරු වෙන්න පුළුවන්. හීන දුරින් පේන්න පුළුවන්. කවුරුත් ඔබව විශ්වාස නොකරන්න පුළුවන්. ඒත් මතක තියාගන්න, අඳුරුම රාත්‍රියට පස්සේ තමයි උදෑසන එන්නේ. අසාර්ථක වීම කියන්නේ අවසානයක් නෙවෙයි. ඒක ලෙසන් එකක්. ඒක ඔබව ශක්තිමත් කරන පුහුණුවක්. ඔබේ සිහින වෙනුවෙන් සටන් කරන්න. බියට ඔබව නවත්වන්න ඉඩ දෙන්න එපා. ඔබට අද නොහැකි වුණත් උත්සාහ කරන තාක් කල් හෙට හැකි වෙනවා. ඔබේ සීමාව තීරණය කරන්නේ ඔබමයි. ඔබේ කතාව ලියන්නෙත් ඔබමයි. ජීවිතය ඔබට අභියෝග දෙනවා. ඒත් ඒ අභියෝග ඔබව බිඳ දමන්න නෙමෙයි, ඔබව ගොඩනගන්නයි. ඒ නිසා අද තීරණය කරන්න. මම අත්හරින්නේ නැහැ. මට බය වෙන්න පුළුවන්. මට වැටෙන්න පුළුවන්. ඒත් මම නැවත නැගිටින්නම්. මතක තියාගන්න, ඔබේ කතාව තවම ඉවර නැහැ. හොඳම පිටුව තවම ලියලා ඉවර නැහැ. නැගිටින්න. සටන් කරන්න. ඔබේ ජීවිතය ජය ගන්න.